කොහොමද කට්ටියට අද කියලා දෙන්න දන්නේ ලෝක පිළිගත් විශ්වවිද්‍යාලවල කෝස් නොමිලේ කරන්න කොහොමද කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම යන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එක classcentral.com. හරි. ඒකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට ඕනි කෝස් එකක් තෝරගන්න තියෙනවා. ඒ වගේ තමයි මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙන යුනිවර්සිටි ටික. ඉතින් හාවර්ඩ් වගේ ඒවා මෙතන බලා ගන්න පුළුවන්. හාවර්ඩ් එකට ගිහිල්ලා බලන්න මොනවද මේකේ තියෙන කෝස් කියලා. හරි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් සහතිකයක් තියෙන ඒ වගේම ෆ්‍රී කෝස් එකක් තෝරලා බලන්න. කීක කෝස් තියෙනවා මේ තියෙන මෙතන කම්පියුටර් සයන්ස් කෝස් එකක්. හරි. ඊළඟට තියෙනවා වෙබ් programming with Python and JavaScript. හරි. මේ විදිහට එකක් නෙමෙයි මෙතන ගොඩක් තියෙනවා කෝසස්. ඔයාලට ඕන එකක් තෝරගෙන කරන්න. මේ කෝසස් 100% ෆ්‍රී. ඒ වගේම මේකට සහතිකයක් නොමිලේම හම්බෙනවා. දැන් මම මේක කෝස් එකකට ගිහිල්ලා පෙන්නන්නම්. හරි. ඔයාලට පේනවාද මෙතන තියෙනවා go to class කියලා. හරි. ඔයාලට පේනවා ඇති. දැන් අපි ගිහිල්ලා තියෙනවා යුනිවර්සිටි එකේ ඒ කෝස් එක පටන් ගන්න දෙන්නට. මෙතන තියෙනවා කෝස් එකේ නම දාලා මේකේ තියෙන විස්තර ටික. ඒ කියන්නේ මේක කොච්චර කාලයක් තියෙනවද කොහොමද කරන්නේ මේකේ වගේම තමයි මෙතන දාලා තියෙනවා ෆ්‍රී කියලා. හරි. ඒ වගේම තමයි ඔයාලට දැන් බිගිනර් කෙනෙක් නම් මෙතනින් ඔයාලට ඔයාගේ level එක තෝරන්න පුළුවන්. දැන් මෙතන බිගිනර් කියලා දෙන්න. හරි. ඔයාලට පේනවා ඇති. එතකොට වෙනම කෝස් ටිකක් ආවා. ඊට පස්සේ ඔයාගේ කැමති දෙයක් ඇතිනේ. ඒ කියන්නේ මොකක් හරි වගේ කෝස් එකක් කරන්න අයිඩියා තියෙන එකක්. ඉතින් මෙතනින් ඔයාලට පේනවා ඇති තියෙන සබ්ජෙක්ට් ටික තියෙනවා. මෙතනින් සයන්ස් තියෙනවා, සෝෂල් සයන්ස් තියෙනවා, ඩේටා සයන්ස් තියෙනවා වගේ එකක තියෙනවා. ඉතින් මම මෙතනින් කම්පියුටර් සයන්ස් දෙන්න. හරි. ඔයාලට පේනවා ඇති මෙතන ගොඩක් කෝසස් තියෙනවා. ඔයාලට මේ හැම එකක්ම මේ මෙතන පේනවා ඇති ෆ්‍රී ඔන්ලයින් කෝස් ඔක්කොම ෆ්‍රී. අපි මේකට බලුවා හාවර්ඩ් යුනිවර්සිටි එකේ කෝස් එකනේ. අපි බලමු හාවර්ඩ් නැතුව වෙනම. හරි. මෙතනින් බලා ගන්න පුළුවන් පොපියුලර් කෝස් වල කම්පියුටර් සයන්ස් කියලා දෙනවා. අපි ඒකට ගිහිල්ලා බලමු. හරි. ඔයාලට පේනවා ඇති මෙතන කෝසස් ගොඩක් තියෙනවා. හරි. ඉතින් අපිට මේ කෝසස් වලින් සර්ටිෆිකේට් එකක් තියෙන ෆ්‍රී කෝස් එක තෝරන්න පුළුවන්. මෙතනින් ඔයාලට පුළුවන් with free certificate කියන එක තෝරන්න. නැත්නම් මෙතන තියෙන සර්ටිෆිකේට් කෝස් ඒ කියන්නේ ෆ්‍රී කෝස් එකක් වුණාට ඔයාලට සර්ටිෆිකේට් එක ගන්නකොට ඒකට ගාණක් ගෙවන්න වෙනවා. හැබැයි මේ ෆ්‍රී සර්ටිෆිකේට් කියන එක දුන්නොත් එහෙම ඔයාලට සහතිකයට ගාණක් ගෙවන්න ඕනේ නැහැ. ගොඩක් වෙලාට මේ ෆ්‍රී සර්ටිෆිකේට් එන්නේ ඊ සර්ටිෆිකේට් එකක් විදියට. ඒ කියන්නේ අපි ෆෝන් එකට PDF එක විදියට තමයි සර්ටිෆිකේට් එක ඩවුන්ලෝඩ් වෙන්නේ. නිකන් ගෙදරට ලයින් එකකට මේ වගේ එකකට ඇවිල්ලා ඔයාලට ඕනිම කෝස් එකක් ෆ්‍රී. ඒ වගේම ෆ්‍රී සහතිකයක් එක්ක මේ කෝසස් කරන්න පුළුවන්. හරි. ඉතින් මොකද හිතෙන්නේ වීඩියෝ එක ගැන? පලින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේම යාළුවෝටත් ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු.